100කට. ඉතින් මේවා කොහෙන්වත් මේ ගානට හම්බ වෙන්නේ නෑ ඔයගොල්ලන්ට. සේල් එකක් දෙන්නයි හදන්නේ. කැමතිද? කැමති නම් පුළුවන් මේ සේල් එකෙන් ඔයගොල්ලන්ට බඩු ගන්න. මං අවුරුද්දට ස්ටෝල් වගයක් කරා. ඉතින් මේ අලුත් අවුරුද්දේ මම ස්ටෝල් කීපයකට බඩු ගෙනාවා. ගෙනාපු බෙඩ් ෂීට්ස් වලින් කීපයක් ඉතුරු වෙලා තියෙනවා. මගේ දීපු ගානට වඩා ඉතාමත් අඩු මුදලකට ඔයගොල්ලන්ට ඒ කෑලි කීපය දෙන්න කියලා හිතුවා. මොකද මම මෙච්චර දවස් දුන්න පැකේජස් දුන්නේ හැන්ඩ්ලූම් බෙඩ් ෂීට්ස්, ටවල්, පිලෝ කේසස්. ඊට අමතරෙන් මම මේ අර ස්ටෝල් වලට ගෙනාපු බඩු වගයක් තියෙන හින්දා මට හිතුණා ඒක ඔයගොල්ලන්ට සහනදායී මිලට ඉතුරු වෙලා තියෙන කීපය මේ සැරේ අවුරුද්දට ගෙනාපු ඒවායින් කීපය ඔයගොල්ලන්ට දෙන්න. ඉතින් මේකේ තියෙනවා මෙන්න මේ කිං සයිස් බෙඩ් එක කිව්වම අඩි හයමාරයි හතේ ඇඳට දාන්න පුළුවන්. මෙන්න මේ වගේ ලොකුම ලොකු බෙඩ් ෂීට් එක හොඳ මේ හොඳම හොඳ කොටන් වලින් කරච්ච පිලෝ කේසස් හතරකුත් එක්ක තියෙන බෙඩ් ෂීට් එක මේක. පිලෝ කේසස් හතරක් තියෙනවා. ඔයගොල්ලන් දැකලා ඇති මගේ වීඩියෝස් වල මේවා තිබුණා. ඉතින් මේකෙත් කෑලි තුනක් ඉතුරු වෙලා තියෙනවා. මේකේ තුනක් ඉතුරු වෙලා තියෙනවා. මෙන්න මේක මේ කෑලි තුනක් තියෙනවා. මෙන්න මේක. ඒ එක බෙඩ් ෂීට් එකක් මම ඔයගොල්ලන්ට දුන්නේ 4300ට. ඉතින් මම මේ කෑලි තුන ඔයගොල්ලන්ට එකක් 3500කට දෙන්න පුළුවන් මට. ඒක ඒ මම දන්නවා දැන් මේ වීඩියෝ එක දාපු ගමන් ඔයගොල්ලන්ගෙන් මගේ WhatsApp එක පිරෙනවා. ඉතින් ඒ එන පළවෙනි තුන් දෙනාට මේකට ඕඩර්ස් එන පළවෙනි තුන් දෙනාට මං ඒ එක දෙන්න පුළුවන් මට. කෑලි තුනක් තියෙන හින්දා. ඒ වගේම මෙන්න මේ බෙඩ් ෂීට් එක මේක හයයි හයමාරේ ඇඳ තියෙන්නේ. ඒ කියන්නේ අනූවයි අනූව සයිස් එක. අනූවයි අනූව සයිස් එකේ බෙඩ් ෂීට් එක තමයි මේක. මේක මං ඔයගලන්ට දීලා තියෙන්නේ 2150ට. 2150ට තමයි මං ඔයගලන්ට මේක දීලා තියෙන්නේ. මං ඔයගලන්ට මේක දෙනවා 1750කට. 1750කට. ඒකේ තියෙනවා කෑලි 8ක් ඉතුරු වෙලා. ඉතින් පළවෙනි 8 දෙනාට මේකෙන් ගන්න පුළුවන් 1750 ගානේ. ඒ වගේම මෙන්න මේ ඩබල් ඇඳේ බෙඩ් ෂීට් එක. මෙන්න මේ ඩබල් ඇඳේ බෙඩ් ෂීට් එක. ඒ කියන්නේ මේක අසූවයි අනූව සයිස් එක. අසූවයි අනූව සයිස් එකේ බෙඩ් ෂීට් එකෙන් තියෙනවා බෙඩ් ෂීට් 10ක් ඉතුරු වෙලා. ඉතින් මම මේක ඔයගොල්ලන්ට දීලා තියෙන්නේ 1850කට. 1850කට තමයි මම මේක ඔයගොල්ලන්ට දීලා තියෙන්නේ. මම මේක ඔයගොල්ලන්ට දෙනවා 1400කට. 1400කට. ඉතින් මේවා කොහෙන්වත් මේ ගානට හම්බ වෙන්නේ නෑ ඔයගොල්ලන්ට. කෑලි 10ක් තියෙනවා මේකෙන්. මම දන්නවා WhatsApp එකට එන විදිය මැසේජස්. එහෙම ආවම පළවෙනි 10 දෙනාට මම මේක දෙනවා. එක කෑල්ලක් 1400 ගානේ. ඒ වගේම මේ ඔක්කොම හොඳ කොටන් බෙඩ් ෂීට්. මෙන්න මේක සිංගල් ඇඳට. පොඩි ඇඳ සිංගල් ඇඳ අඩි තුනහමාරයි හය ඇඳ නේ දන්නේ. ඒකට දාන බෙඩ් ෂීට්. ඒකෙන් තියෙනවා ඉතුරු වෙලා කෑලි තුනක්. කෑලි තුනක් තියෙනවා. මෙන්න මේ විදියට තුනක් තියෙනවා. ඉතින් ඒක මං ඔයගලන්ට දීලා තියෙන්නේ 1375කට. මං මේකක් රුපියල් 1000කට දෙනවා. රුපියල් 1000කට මේ එකක් දෙනවා. පළවෙනි තුන් දෙනාට මතක ඇතුව පළවෙනි තුන් දෙනාට තමයි මං මේක රුපියල් 1000ට දෙන්නේ. ඉතින් WhatsApp එකට මැසේජ් එකක් දාන්න. ඒ අංකයට මේ ඔයගලන්ට කෝල් කරන්නත් පුළුවන්. හැබැයි මතක තියාගන්න කෑලි තියෙන ප්‍රමාණයටයි දෙන්න පුළුවන්.